මේ ඉන්නේ ආසිරි. මෙයාගේ විනෝදාංශය තමයි ගමේ ඉන්න කාට හරි මොනවා හරි කියලා එයාලා හොඳටම කලබල කරන එක. වල් පැලැටියක්. දෙන්න ගිහින්. ආ මන්නර මාමා. ආ ආසිරි පුතා. දන්නේ නැහැ වැඩක්. මොකද්ද බං? ආරි මල්ල කඩේට පොලිසියෙන් පැනලා. මට සිරි. මොකද්ද බං සීන් එක ඇයි බං පොලිසියෙන් පැනලා තියෙන්නේ? තේ බොන්න. ඌ එහෙනම් උඹ දැන් උඹ මොකද්ද දැන් කිව්වේ පොලිසියෙන් පැනලා කියලා මොකද්ද කිව්වේ? අර අලුතෙන් කානුවක් කැපුවනේ. ඈ? කානුවෙන් පැනලා තේ බොන්න ගිහිලා තියෙන්නේ. මට දෙන්න නෑ පලයන් පලයන් මට යන්න ඕනි පලයන් වැඩ කරන මිනිස්සු කලබල කරන්න. යකෝ වැඩක් කරගන්න ඇවිල්ලා කලබල කරලා යනවා මුන් යකෝ. සිරිමා මැඬ මුනිඳුන් වැඩ. මාතුවා දෙන්න කියෝ. ආ මාතුවා. මොකද්ද? නෑ මං කිව්වේ. ආ මාතු මාමා. මාතු පුතා කොහෙද යන්නේ? පල්ලෙහා. මොකද එන්නේ? මොකද කන්නේ? අද පන්සලේ බෝධි පූජාවක් තියෙනවා. පොඩි පොඩි වැඩ වගේක් තියෙනවා. දන්සලක් එහෙම දෙන්නකොට ලැහැත්ති කරලා තියෙන්නේ. අපි ඉස්සරහ පොළොට ගියා වැඩට. ඉතින් කොඩි අධ්‍යයක් හිටවලා පන්සල පැත්තට යන්නේ නැද්ද? යන්න ඕනේ. මොකද මේ මාළ කොඩි හිටියට ඉන්න. ඇයි මොකද? ආ සිරිපාලයා. ඔව්. පුංචි බණ මාළ වත්තේ පොල් කඩනවා. මේ අපේ ගමේ සිරිපාලයා? හ්ම්. බලපන් පුතේ අද පෝය දවසේ ඈ උන් ඔය එකක් දෙකක්ද බලපන්. දෙයියන් පල්ලා මුන්ට හෙන ගහන්න ඕනේ මේ පෝය දවසේ. එකක් දෙකක් නෙමෙයිනේ මුන්ට ගහන්නේ ඈ. බලපන් අද පෝය දවසේ පොලිසිය යන්න තියෙන්නේ පුතේ. සිරිපාලයාට නෑ නේ මෙව්වා. සිරිපාල මෙව්වා නෑ. ඒ මේ අහන්න. ඌට කන්න ඌ ජීවත් වෙන්නේ ඌ. පෝය දවසේ පුතේ හොරකම් කරන්න හොඳ නෑනේ. ඈ පොඩ පෝය දවසේ මූ පොඩ දැයි දැන් පුතා අහක බලන ආයයි දැන් ඕක. ඈ කන පොඩි වෙන ගහන්න එපා ඔය හොර වැඩ කරද්දි. මොන මොන පව් වැඩක්ද ඒක? හොරකම් නෙමෙයි. එහෙනම් ගහට 50යි. කුලියට කඩන්නේ. මාමලා කිව්වොත් නම් මං කතා කරලා දෙන්නම්. අපි වත්තෙන් කල්ලා ගියේ. මොනවද ආශ්‍රි පුතා මේ කියන්නේ පෝය දවසේ? ඈ දැන් අර සිරිපාලටත් එක්ක මං බැන්නනේ නිකන් මිනිස්සු කිලප්පු කරන්න එපා ඔය නිකන් බලන්න. මෙතන මේ වැඩගත් වැඩක් කර කර ඉද්දි පෝය දවසේ නිකන් ඔයා ඉතින් හිටව ගන්න. යනවා යන්න. ඔයා සෙල්ලා. අයියා. සෙල්ලා අයියා. එලා ඉන්න මල්ලි චුට්ටක් ඉන්න. මොකද මල්ලි? මාර දින්නේ නේ. මොකද? සුමතිපාල කාලක්‍රියා කළා. අපේ සුමති මල්ලි? ඔව්. අයියෝ කඩවලේ. අයියෝ මල්ලි මොකද එකපාරටම හොඳට හිටපු මනුස්සයානේ මල්ලි. බලන්න මල්ලි. හරිම කනගාටුයි මල්ලි. හරිම කනගාටුයි. බලන්න මල්ලි මිනිහා මරණ දර සමිතියටවත් බැඳිලා නෑ මල්ලි. ඈ. හරි දුකයි මල්ලි. මල්ලි දැන් හඩේම කොහෙන්ද මල්ලි අපි කියනවා? හරි මොකෝ? ඒ මල්ලි ඔය මනුස්සයාගේ අවශ්‍ය කටයුතු ටික අපි කරන්න ඕන නේද? අවශ්‍ය කටයුතු මිනිහා මැරිලා නෑ. එහෙනම් මල්ලි කාලක් ගාලා ඒ කාල ක්‍රියා කරලා අන්න ගානුවේ. මිනිහා බීලා. මල්ලි නිකන් පිස්සු කෙලින්න එපා මල්ලි. ඇයි? මම මෙතන වැදගත් වැඩක් කර කර තමයි හිටියා. මල්ලි නිකන් දැන් පිස්සු කෙලින්න වැඩ කරන්න එපා. ඒ යනවා කියන එක යන්න නෑ පිස්සු කෙලින්න නෑ. මනුස්සයා නිකන් මේ ජෝක් කරලා යන්න බෑ. යනවා යන පිස්සා නිකන්. සමුෂ දන්නේ නෑ ඔය මගේ ඇටි. බල පෙරේතයා. ඔව් මගේ පැටියෝ. ඔව් ඔව්. රෙන් ඕනේ රෙන් ඕනේ. ගිනි ගන්නවා ගිනි ගන්නවා වරෙන්ලා ගිනි ගන්නවා ඒ වරෙන් ගිනි ගන්නවා ඒ වරෙන් ගිනි ගන්නවා යකෝ වරෙන්. අපේ ආදරේ ඉතින් ඔයා දන්නවනේ. මගේ ආදරේ ඉතින් ගින්දරක් වගේ තමයි. ගිනි ගන්නවා වරෙන්ලා ගිනි ගන්නවා ඒ වරෙන්. ගින්දරක් යකෝ.. කවුද? වරෙන් ගිනි ගන්නවා. කවුද යකෝ? එන්නවත් දෙන්නේ නෑ යකෝ. ගිනි ගන්නවා වරෙල්ලා ගිනි ගන්නවා. කොහෙද කොහෙද? කොහෙද ගිනි ගන්නෙ? කොහෙද? කොහෙද ගිනි ගන්නෙ? ලිප. ලිප. මිනිස්සු කලබල කරන්නේ නිකන් බොරුවට. වැඩක් කරගන්න නෑ මුං. ඇයි මල්ලි මොකද? කොහෙද ගිනි ගන්නෙ? මල්ලි කොහෙද ගිනි ගන්නෙ? ලිප ලිප ගිනි ගන්නවා. ලිපද? ඔව්. මම නෙමේ අරු. විසමා විසමා. ඔව් ඔව්. මේ ඔයා මෙතනට ලයින්ඩ ආන් නැන්දා ලිඳේ. අනේ දෙයියනේ නන්දාවතී ලිඳට වැටිලාද අනේ පුතේ මොකද කරන්නේ දැන් ලිඳට වැටිලාද අනේ? ලිඳට ඒ මගුලක් නෙමෙයි ආන් නැන්දා ලිඳ ගාව නානවා. ඈ?.